ඔන්න මේ ගියොත් තිබ්බ තැනටම ආයි එනවා. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම මේ ඩ්‍රෝන් එකේ රේන්ජ් එක ගත්තොත් කිලෝමීටර් 4ක් හා කිලෝමීටර් 3ක වගේ හොඳ රේන්ජ් එකක් මේ ඩ්‍රෝන් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා කිසිම ලැග් එකක් බලා ගන්න හම්බ වෙන්නේ නෑ. ට්‍රාන්ස්මිෂන් එකේ 2.4 GHz වලින් යන නිසා. ඉතින් ඒක නිසා ඔයාලට ඩ්‍රෝන් එක රිටර්න් ටු හෝම් පහසුකම ඔස්සේ තිබ්බ තැනටම ගෙන්න ගන්න පුළුවන් හැකියාව මේ ඩ්‍රෝන් එකෙන් ඔයාලට ලබා දීලා තියෙනවා. ඇත්තටම ගන්න ගන්නට ගොඩක් වටින ඩ්‍රෝන් එක මේ ඩ්‍රෝන් එක. මොකද ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඩ්‍රෝන් එකේ තියෙන හයිට් එක උනත් ගොඩක් ලොකු හයිට් එක මේ ඩ්‍රෝන් එක යවන්න පුළුවන් ඔයාලට. ඒ වගේම මේකට ගිම්බල් එකක් ඉන්ක්ලූඩ් කරා නම් ඇත්තටම සාමාන්‍යයෙන් L600 එකටත් වඩා ක්වොලිටි ඩ්‍රෝන් එකක් මෙන්න මේ ඩ්‍රෝන් එකට කියලා අනිවාර්යයෙන්ම අපිට කියන්න පුළුවන් හැකියාව තියෙන. ඒ තරම්ම ගොඩක් ක්වොලිටි මේ ඩ්‍රෝන් එක. ඉතින් මේ ඩ්‍රෝන් එක පර්චේස් කරන්න කැමති කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් වලින් ගිහිල්ලා පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර්ස් වලට කතා කරලා ඔයාලට මෙන්න මේ ඩ්‍රෝන් එක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් කෑෂ් ඔන් ඩෙලිවරි. ඉතින් දවස් 3ක් ඇතුළත ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ගෙදරට ආවට පස්සේ සල්ලි දීලා ඔයාලට මේ ඩ්‍රෝන් එක පර්චේස් කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලට ඩ්‍රෝන් එක ගැන බය වෙන කිසිම දෙයක් නෑ. ඒ වගේම සතියක ඔයාලට මේකේ බෝඩ් වොරන්ටි එකක් සහ වන් ඩේ චෙක් ඉන් වොරන්ටි එකකුත් හම්බ වෙන නිසා ඩ්‍රෝන් එක ගැන ඔයාලට කිසිම දෙයකට බය වෙන දෙයක් නෑ. වොරන්ටි එකකුත් හම්බ වෙනවා. ඉතින් ඔයාගේ අතින් වෙන ඩැමේජ් කිසි එකකට වගකීමක් ගන්න නෑ. ඊට අමතරව මොකක් හරි ඩ්‍රෝන් ඉෂුව එකක් තිබුණොත් අනිවාර්යෙන් වගකීමක් අපි දෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් හොඳ වගකීමක් ඇතුව මේ ඩ්‍රෝන් එක පර්චේස් කරන්න කැමති නම් ඔයාලට Azura drone store එකෙන් ඔයාලට මේ ඩ්‍රෝන් එක පර්චේස් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් ඔයාලට ගිහින් මේකෙන් ගන්න පුළුවන්. ඉතින් අදට ගෙන වීඩියෝ එක මෙතනින් නවත්තනවා. වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි..